Hello ඉතින් guys ඔයා මේක තුලා ඉන්නේ ලකා ප්‍රෝ channel එකේ ඉන්න තවත් අලුත් වීඩියෝයක් එක්ක. ඉතින් මම මේ පාර අරගෙන ආවේ සරුංගලයක ලයිට් දාන විදිය කොහොමද කියලා. ඉතින් මේක ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලලා තිබ්බා. ඉතින් මම මේ වීඩියෝ එක ගෙන ආවා. ඉතින් මෙන්න මේ සරුංගලයට තමයි මම ලයිට් දැම්මේ. ඉතින් ඔයාලට පේන ඇති ලයිට් දාලා තියෙනවා. ඉතින් මේ සරුංගලේ හදන විදිය ඕන නම් මම යටින් link එක දාන්නම්. ඒ link එකට ගිහලා බලන්න මේ සරුංගලේ හදන විදියක් තියෙනවා. මේ ගිය අවුරුද්ද හදපු සරුංගලයක්. ඉතින් මේ විදිහට බලමු ලස්සනට අපි ලයිට් දාගන්නේ කොහොමද කියලා මම ඔයාලට හැමදේම කියලා දෙන්න. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකටම වීඩියෝ එක යන්න කලින් කියන්න ඕන මගේ channel එකට තාම අලුත් කෙනෙක් නම් දැන්ම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි යමු වීඩියෝ එකට. හරි guys අපිට මේ වගේ පෙප්සිකල් වයර් අවශ්‍ය වෙනවා. ඉතින් මේ වගේ වොට් 9 බැටරියක් අවශ්‍ය වෙනවා. මම නම් මේක රුපියල් 180කට වගේ ගත්තේ. මේ වගේ සෙලෝ ටේප් එකක් අවශ්‍ය වෙනවා. පොඩ්ඩක් මහතේ කරනම් ගොඩක් හොඳයි. මේ වගේ අපිට ලයිට් වර්ග ටිකක් අවශ්‍ය වෙනවා. ලයිට් පටි හෝ LED ලයිට්. ඉන්පසු අපි බඩු ටික පැත්තකින් තියලා මේ විදිහට සරුංගලය අරගෙන අපි මුලින්ම බලන්න ඕනේ බැටරිය අපි කොහෙට සම්බන්ධ කරන්න කියලා. ඉතින් අපි ඒ ගන්න තැන අනුව තමයි වයර් අද ගන්නත් ඕනේ. ඉතින් මම මෙන්න මෙතෙන්ට තමයි සෙට් කරගන්න. ඉතින් අනිවාර්යයෙන්ම සරුංගලේ යටට තමයි බැටරිය සෙට් වෙන්න ඕනේ. මම මේ වගේ ලයිට් පටි දෙක සෙලෝ ටේප් වලින් මෙන්න මේ විදිහට අලව ගන්නවා දෙපැත්තෙම. අත්තට දිගේ එහෙම අලව ගත්තට පස්සේ අපි මේකේ ලයිට් එකපත් වෙනවද කියලා බලන්න ඕනේ. ඉතින් සුදු පාට දෙයක් තමයි මම මේ දැම්මේ. ඉන්පස්සේ මෙන්න මේ වගේ රතු පාට ලයිට් දෙකකුත් මම ඔළුව දෙපැත්තෙන් අලව ගන්නවා. ඉන්පසු වල මේ වගේ පෙප්සිකල් වයර් එක අඬුවකින් හෝ පිහියකින් අපි මේක හොඳට සුද්ධ කරගන්න ඕනේ. තියෙන කම්බිය ඉතුරු වෙන්න මුළු වයර් එකම සුද්ධ කරලා ගන්න ඕනේ. මේ තියෙනවා මේ ආකාරයට සුද්ධ කරගත්තට පස්සේ සාමාන්‍ය දිගක් තියෙනවා නැත්නම් මැදින් ජොයින්ට් දාලා ඉන්න මේ වාලට. ඒ හීනි කම්බි සෙට් එකේ මම මෙන්න මේ වගේ කම්බි දෙකක් ගන්නවා මුලින්ම. ඉන්පස්සේ අපි කම්බි දෙකේ අග්‍ර දෙක ලයිට් දෙකේ අග්‍ර දෙකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. කිසිසේත්ම මේ කම්බි දෙක එකට ගෑවෙන්න නම් හොඳ නැහැ. ඉතින් අනිවාර්යෙන් එතකොට බැටරියක් ඉක්මනට බහිනවා. ලයිට් එක පත්තු වෙන්නේ නැති වෙයි. ඒ විදිහට සම්බන්ධ කරලා සෙලෝ ටේප් වලින් එකට ගෑවෙන්න තියෙන මෙන්න මේ විදිහට ටේප් එකේ තියලා අලව ගන්න ඕනේ. ඉතින් අනිල් ලයිට් එකට එනකොට අනිවාර්යෙන් ධන ඍණ බලලා අරකේ ධනට දාප එක මේකෙත් ධනට දාන්න ඕනේ අනිවාර්යෙන්. නැත්තම් ලයිට් එක පත්තු වෙන්නේ නැහැ. එකක් පත්තු වෙලා නිකන් තියෙයි. එතනත් මෙහෙම ජොයින් කරලා අපි බැටරිය ගාවට කම්බි දෙක ඇදගෙන යන්න ඕනේ. ඉතින් කිසි දෙයක්ම කම්බි දෙක නම් ගාව ගන්න එපා අනිවාර්යෙන්ම. මොකද වයර් දානවා නම් ප්‍රශ්නයක් නැහැ. කම්බි දාන ඉඳ මේ දෙක ගෑවෙන්න නම් හොඳ නැහැ. වයර් දානවා නම් මේ වගේ ටේප් අදින්න ඕනේ නැහැ. පිටිපස්සෙන් කෙලින්ම දාලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වයර් ගන්න පුළුවන් නම් හීනි වයර් අරගෙන සම්බන්ධ කරගන්න පුළුවන්. මම මේ කම්බි ගත්තේ මොකද ඊටට සරුංගලේ ගොඩක් සැහැල්ලු වෙනවා බරක් සෙට් වෙන්නේ නැති සින්දා. ඉතින් මේ තියෙන මම කම්බි දෙක සම්බන්ධ කරගත්ත ආකාරය පේනද ටේප් එකේ කෙලවරවල් දෙකේ ලස්සනට මම අරන් ගිහිල්ලා තියෙනවා දෙකේකට ගෑවෙන්නේ නැති වෙන්න. ඉතින් මේ විදිහට තමයි ඔයාලත් හදා ගන්න ඕනේ. ඉතින් මේක මේ විදිහට ඇලුවම අපිට සරුංගලේ කම්බියක් ඇද්දද කියලාත් වැඩිය පේන්නේ නැහැ. ඉතින් මම හොට මුදුනටත් මේ විදිහට ලයිට් එකක් හයි කරා. ඒකෙත් ඉතින් කම්බි දෙක ගෑවෙන්නේ නැති වෙන දෙපැත්තේ තියලා මම මේ විදිහට මේ ලයිට් දෙකේ සම්බන්ධ කරගෙන පල්ලයට කෙලින්ම අරන් යනවා. ඒතකොට ලයිට් පටි දෙකයි උඩ හොටේ එකයි විතරයි ඒකට තියෙන්නේ. ඉන්පස්ව මේ විදිහට පොඩ් 9 බැටරියට අපි වයර් කෑලි දෙක සම්බන්ධ කරගන්න ඕනේ. මේ විදිහට සම්බන්ධ කරගන්න. නැත්තම් මේකට පොඩ් 9 බැටරියට ගහන්න කෑල්ලක් තියෙනවා. ඒක කඩේ තියෙන රුපියල් 100 ගාණක් වගේ වෙන්නේ. ඒ කෑල්ල ඕනනම් ගහගෙන බලලා මට හොයාගන්න බැරි වුණා. මේ විදිහට තියලා නැත්තම් සෙලෝ ටේප් වලින් ගහ ගන්න පුළුවන්. හොඳට බුරුල් වෙන්නේ නැති වෙන්න දෙකේකට ගෑවෙන්නේ නැති වෙන්න. ඒ වැඩෙන් පස්සේ අපිට තියෙන බැටරිය සරුංගලයට සම්බන්ධ කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට සෙලෝ ටේප් ඔතලා මම මේ විදිහට සම්බන්ධ කරගන්න. නැත්නම් කම්බි කෑලි දෙකකින් හරි මේක තද කරගන්න පුළුවන්. ඉතින් ගැලවෙන්නේ නැති වෙන්න එහා මෙහා යන්නේ නැති වෙන්න තදට මේක තියෙන්න ඕනේ. අපේ ලයිට් වල වයර් දෙකක් ධන ඍණ වෙන වෙනම තියෙන්න ඕනේ. ඉතින් ඔක්කොම එකට මෙතන අමුන්නලා තියෙන්න ඕනේ දැන් වෙනකොට. ඊටකටත් මම වයර් කෑලි දෙකක් මේ විදිහට සම්බන්ධ කරලා එකට ගෑවෙන්නේ නැති වෙන්න මේ විදිහට එක වයර් එකක් සම්බන්ධ කරලා අපි ඒක ටේප් එකක් ගහගන්න. ඉතින් මුලින්ම ලයිට් ඔක්කොම පත් වෙනවද කියලා බලලා ඉන්න.
මේ ලායර් එක තියාගන්න අපිට ගලවන්න කරන්න. ඉතින් මේ පේනවා ඇති මම ඔයාලට වයර් දෙක සම්බන්ධ කරලා තියෙන ආකාරය. ඉතින් මේ වයර් කෑලි දෙක වෙනුවට ඔයාලා ස්විච් එකක් දාගන්න පුළුවන්. ඉතින් ඒක සරුංගලයට බරක් වෙන හින්දා මම මේ විදිහට වයර් කෑලි දෙක විතරක් තියෙනවා. ඉතින් මෙන්න තියෙනවා guys අපි ලයිට් දාගත්ත සරුංගලේ. ඉතින් ලයිට් 5යි ලයිට් පටි 2යි තමයි මම දාගත්තේ. පොඩ් 9 බැටරි මීට වඩා දෙන්න අමාරුයි. LED ලයිට් නම් ගොඩක් දෙන්න පුළුවන් සරුංගලේ පිරෙන්නම හරි. ඉතින් ඔයාලට පේන ඇති ගොඩක් ලස්සන සරුංගලේ තියෙනවා. ඉතින් අපි දැන් මේක යවලා බලමු. ඉතින් ඕන guys මම සරුංගලේ උඩ යවුවා. ඉතින් යාළුවනේ සරුංගලේට හරියට හුලං තිබිලා වීඩියෝ එකක් නම් කරගන්න බැන්න. මොකද මේ දවස්වල හුලං අඩු නිසා මම කොහොම හරි සරුංගලේ ඇදගෙන ගිහිල්ලා හරි ඔයාලට වීඩියෝ එකක් ගෙනවා. ඉතින් සරුංගලේ වීඩියෝ ගොඩක් දවස් කරලා තිබ්බත් මට යවා ගන්න විදිහක් තිබ්බේ නැහැ හුලං නැති නිසා. අන්තිමට මම මේ විදිහට හරි දාන්නම් කියලා හිතුවා. ඉතින් මම සරුංගලේ උඩ තියෙන වීඩියෝ එකක් ඉක්මනටම ගේන්නම් හුලං තියෙන දවසක් බලලා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න අනිවාර්යෙන්. ඉතින් මම දාපු විදිහටම ලයිට් දාන්න යන්න ඕනේ නැහැ. ඔයාලට කැමති විදිහකට දාගන්න පුළුවන්. LED ලයිට් දානවා නම් ගොඩක් වෙලා තියෙනවා පත් වෙලා. ඉතින් මේක නම් ගොඩක් වෙලා තියෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලත් හදලා බලන්න අනිවාර්යෙන් මට වීඩියෝත් එවන්න. මම අනිවාර්යෙන්ම ඔයාලට රිප්ලයි කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් මට WhatsApp message එකක් දාලා හරි අහන්න. මම අනිවාර්යෙන්ම රිප්ලයි කරන්න. ඉතින් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක like එකකුත් දාන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි.